මත් එක්ක කවුලා ඉන්න my computer යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා my computer YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ programming වල මූලාරම්භය ගන්න තියෙන හොඳම විදිහක් ගැන. මම මීට කලින් videos ගෙනල්ලා තියෙනවා. ඒව බලන්න නැත්නම් දැන්ම ගිහිල්ලා ඒවා බලන්න. මෙතන විශේෂ වීඩියෝ දෙකක් තියෙනවා. මේවා නම් බැලුවේ නැත්නම් කමක් නැහැ. මේවා නොදන්න දවස්වල දාපු වීඩියෝ. එහෙනම් ඉතින් අද අපි කරන්න යන්නේ programming වල මූලාරම්භය ගන්න ඔයගොල්ලන්ට තියෙන පොඩි ටිප් එකක්. ඉතින් මම අද මේ වීඩියෝ එකේ ඉන්නේ programming කරන්න ආස ඉගෙන ගන්න කැමති අයට ඉගෙන ගන්න ලේසියම විදිහ අරගෙනයි. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට බහමු. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න. එතකොට ඔයාලට මම දාන වීඩියෝ දාපු ගමන් ඔයාලා ගාවට ගෙන්න ගන්න පුළුවන්. අපි එහෙනම් මේකට පාවිච්චි කරන පොඩි software එකක්. ඒ software එක තමයි scratch කියන පොඩි software එකක් තියෙනවා. ඒක ඇත්තටම අපේ 6 පන්තියට විතර ගියාම ඉස්කෝලේ සිලබස් එකෙත් අපිට බලා ගන්න පුළුවන් වෙන එක. එහෙනම් අපි ඉතින් මුලින්ම new tab එකක් open කරගෙන අපේ වැඩේට බහිමු. මුලින්ම මම මෙතන search කරනවා scratch download කියලා. scratch download මම කලින් search කරපු එක මෙන්න මේක මම search කරලා ගියපුවාම ඔයගොල්ලන්ට බලන්න මගේ නම් මෙතන එකපාරටම scratch download කියලා එනවා. ඔයාලා ගිහින් එකක් ආවේ නැත්තම් මෙතන මේ ඊට පහලින් තියෙන scratch offline editor කියන එකෙන් ඔයාලට යන්න පුළුවන්. නැත්තම් මම මේ link එක පහලින් දාලා තියන්නම් ඔයගොල්ලන්ට යන්න ලේසි වෙන්න. පහල දාලා තියෙන ඔයගොල්ලෝ එකකින් යන්න පුළුවන්. දැන් අපිට මේක ක්‍රම දෙකකට මේකේ අපිට ඉන්න පුළුවන්. එක ක්‍රමයක් තමයි මේක අපිට download කරගන්න පුළුවන්. අනිත් ක්‍රමය තමයි මෙන්න මෙතනට තියෙනවා create කියලා. මෙතනින් ඔයාලට join වෙලා මෙන්න මෙතන create කියන එකෙන් අපිට යන්න පුළුවන්. එතකොට අපි online තමයි මේක යන්න ඕනේ. අපි offline විදිහට යනවා. මෙන්න මෙතන තියෙනවා get it from Microsoft නැත්නම් direct download. මේක දෙකෙන් කැමති එකක් ඔයගොල්ලන්ට තෝරගන්න පුළුවන්. මම මෙතනින් direct download එක දෙනවා. දුන්නාන් පස්සේ අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් මේ විදිහට scratch download වෙනවා. මම මේක දැනට මම මෙතන download කරගත්තා. එහෙනම් මම මේක close කරගන්නවා. හරි, දැන් අපි scratch download කරගෙන ඉන්නේ. දැන් අපි ඒක download වලට ගිහිල්ලා open කරගෙන කොහොමද install කරගන්නේ කියලා බලමු. මම download වලට ගිහිල්ලා මෙතන තියෙනවා scratch 3.29.1 කියන එක මම ඒක මෙතනින් open කරගන්නවා. double click කරලා open කරපුවාම අපේ message එක දීලා හන්න ඕනේ. activate කරලා මේක run කරන්න. ඔව් අපි දැන් බලාගෙන ඉන්නේ scratch කියන්නේ වෙනත් රටවල කුඩා කාලේම ළමයින්ට හුරු කරන software එකක්. මේකෙදි program වලට අවශ්‍ය මූලික දැනුම අපිට හොඳටම ලබා ගන්න පුළුවන්. ඔව් දැන් මෙතන අහනවා මේක only for me කියලා දෙන්න install කරගන්න. හරිම ලේසි install කරගන්න. පොඩි වෙලාවක් ඇතුළත install වෙනවා. දැන් scratch install වෙනවා ගමන් තියෙන්නේ. අපි දැන් scratch open කරගන්න කලින් මේක ගැන ටිකක් කතා කරොත් මේකේ ඇත්තටම තියෙන නිකන් building box වගේ එක ඒවා set කරගෙන අපිට create කරගන්න. ඒක ඇත්තටම පොඩි ළමයින්ට හදාගත්තත් අපිට මේක ඉගෙන ගන්නකොට මේකෙන් පොඩි game animation වගේ දේවල් හදාගන්න පුළුවන්. සාමාන්‍ය mini game එකක් වගේ ඔයගොල්ලන්ට ලේසියෙන් හදාගන්න පුළුවන් මේ scratch කියන software එක පාවිච්චි කරලා. ඔව් දැන් scratch install වෙලා ඉවර වුණා. මම මේක finish කරගන්නවා. finish කරගෙන මම මෙතනින් finish කරගන්නවා. ඔයාලට සමහරවිට ගස් කපන ගස්සක් ගණන් ගන්න එපා guys. ඒවා මිනිස්සුන්ට වැඩ. අපි ඊවස්සේ තමයි මේ වීඩියෝ ගේන්නේ. මම කොහොම හරි ඒක අඩු කරලා ඉවන්නම්. දැන් අපි මෙතනින් මෙන්න මෙතනින් ඩබල් ක්ලික් දීලා ස්ක්‍රැච් ඕපන් කරගන්නවා. ඔන්න දැන් ස්ක්‍රැච් ඕපන් වුණා.
බලමු අපි ස්ක්‍රැච් කොහොමද ඕපන් වෙන්නේ කියලා. ස්ක්‍රැච් is loading කියලා වැටෙනවා. ටික වෙලාවක් ගියාම අපිට ස්ක්‍රැච් ඕපන් වුනහම ඒක ඇතුළේ මොනවද කියලා බලා ගන්න පුළුවන්. දැන් ස්ක්‍රැච් ඕපන් වුණා. අද මම ස්ක්‍රැච් ගැන පොඩ්ඩක් මේකේ තියෙන දේවල් ගැන පොඩ්ඩක් කතා කරනවා විතරයි. මම මේකේ වෙනම ප්ලේලිස්ට් එකක් හදනවා ස්ක්‍රැච් කියලා පොඩි ගේම්ස් ඒ වගේ දේවල් ගෙනවා. අපිට මෙහෙම ස්ක්‍රැච් කියලා බලා ගන්න පුළුවන්. ඕපන් වුණ ගමන්ම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ පොඩි ඉන්ටර්ෆේස් එකක් තියෙනවා බලා ගන්න. මේකේ තියෙන දේවල් පොඩ්ඩක් බලන්න. මේකේ මම වැදගත් ටිකක් කියන්න. මෙතන තියෙනවා කෝඩ්. මේ කෝඩ්ස් තමයි අපි අර මම කිව්වේ බිල්ඩින් බොක්ස් වගේ කියලා. මේ කෝඩ්ස් අපිට මේ විදිහට ඕන එකක් මෙහෙම ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරලා මේ පැත්තේ අතාරින්න පුළුවන්. මේකේ තියෙන කෝඩ්ස් තමයි අපිට රන් වෙන්නේ. මේ එක කෝඩ් එකකට කෝඩ් එක මම දැන් මේ නිකන් මේ විදිහට සෙට් කරලා හැකි. සමහර කෝඩ්ස් තියෙනවා අපිට සෙට් කරන්න බෑ. මේ හැම එකකම looks එකක පාටි sounds event control sensing operators variables my block වගේ ටිකක් අපිට බලා ගන්න පුළුවන්. මේ හැම එකකින්ම එක එක දේවල් සිද්ධ වෙනවා. සමහර බ්ලොක් තියෙනවා මේවට ජොයින් කරන්න. දැන් මේ බ්ලොක් එක එහෙම කීයටවත් මෙතනින් ජොයින් කරන්න බෑ. හැබැයි මේකේ හැඩයට ගැලපෙන්න මෙන්න මේවට ඒව දැම්ම හැකි. මේවට දැම්ම හැකි ඒ බ්ලොක් එක. ඒ වගේ දැන් මේවා මේවට දාන්න පුළුවන්. ඒව අර සාමාන්‍යයෙන් දැම්ම හැකි. සමහර වෙලාවට ඒව දාන්න බෑ. හරිනම් ඉතින් මේ විදිහට අපිට මේ ටික costumes වලට අපි ගියොත් බලා ගන්න පුළුවන්. මේ පූසගේ costumes දෙකයි. දැන් බලන්න මම මේක රන් කරනවා නිකන් ඇනිමේෂන් එකක් වගේ. ඔයාලට මෙන්න මෙතන ඉන්න ස්ප්‍රයිට් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඊළඟට මෙතන මේ පූසට sounds දුන්න හැකි. දැන් මෙතන තියෙන sound එක මෙයාව කියන sound එක. අපි ඒක රන් කරනවා. ඔය sound එක තමයි අපිට දෙන්නේ. මෙතන sound එකත් අපිට මෙන්න මෙතන ඕඩර් එකට change වෙලා අපි දැන් ඒක ගැන මේ පැත්ත ගැන කතා කරා. ඊළඟට මේකට එනවා. මේකේ තමයි අපි සියලුම කෝඩ් මෙතනට තමයි අපි drag and drop කරලා දාන්නේ. මේකේ තියෙන දේවල් තමයි අපිට රන් කරගන්න පුළුවන් වෙන්නේ. අර මේක zoom කරන්න පුළුවන්, zoom out කරන්න පුළුවන්. හරි, ඒ පැත්තට ඒකේට සත් ඉවර කරා. දැන් අපි මේකට යමු. මේකේ බලන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ මෙතන කොඩිය. හරිද? ඔයාලට මම මේකේ event වල මෙන්න මෙතන බලාගත්තොත් මේ මෙතනත් ඔයාලට තියෙන පේනවා කොඩියක් තියෙනවා. ක්ලික් ගහනවා. මෙතන කොඩියක් තියෙනවා පේනවා. මේ මෙතන when flag මේ කොඩියට ඉංග්‍රීසියෙන් කියන්නේ flag කියලා. when flag click කියලා මෙන්න මේක තියෙනවා. එතකොට මේ කොඩිය ක්ලික් කරපුවාම මෙන්න මේ දේවල් සිද්ධ වෙන්න කියලා තමයි අපි මේකට දෙන්නේ. හරි, ඊළඟට එහෙම මේ පැත්තට යම් මේ මෙතන තියෙනවා පොඩි ඔප්ෂන් තුනක්. මේකට කරපුවාම වෙන්නේ මේ විදිහට මේක පොඩි වෙනවා. මේක තමයි අපි දැන් තියන් හිටපු විදිය. මේකට උනහම මේක ෆුල් ස්ක්‍රීන් එක වෙනවා. මෙතන තියෙන ෆ්ලෑග් එකයි මේ ස්ටොප් කරන එකයි. ඉතින් අපි මේක කුඩා කරගමු. ඊළඟට පාතට මේක තමයි අපි ප්‍රෝග්‍රෑමින් කරන ප්‍රෝග්‍රෑම් රන් වෙන බලා ගන්න පුළුවන් තැන. මෙතන අපිට ස්ප්‍රයිට් එක ඉන්නවා. මේ තියෙන්නේ ස්ප්‍රයිට් ලගේ නේම් එක. අපිට මේක ඕන විදිහට චේන්ජ් කරන්න. මම කැට් කියලා දෙන්න. කැට් කිව්වහම මෙතන කැට් කියලා චේන්ජ් වෙනවා. මේක show කියන ස්ප්‍රයිට් එක පෙන්වන්න එපා. ඊළඟට මේ ස්ප්‍රයිට් ගේ සයිස් එක මෙතන 100යි දැන් තියෙන්නේ. මම මේක 20යි කරොත් උගල මොකද පුංචි වෙනවා ස්ප්‍රයිට්. මම මෙතන 200යි කරොත් ඔයගොල්ලෝ බලන්න ස්ප්‍රයිට් ලොකු වෙනවා. මම මේක 100ම තියන්නම්. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ඩිරෙක්ෂන්. මේක තමයි මෙයා හැරිලා ඉන්න බෑ. අපිට මූව හරවන්න පුළුවන් මේ ස්ප්‍රයිට් මේ විදිහට කේක පැති වලට හරවන්න පුළුවන්. හරි, මම දැන් මේක 90ම ඔහොම තියන්න. 90ටම කියලා 92. මම 90ටම දෙන්නම්. හරි, මම දැන් ඒක ඉන්දියා ගත්තා. ඊළඟට මෙන්න මෙතන තව පූසෙක්ගේ මූණක් තියෙනවා. මේ පූස මේක ටික් කරලා අපිට පුළුවන් තව ගොඩක් ස්ප්‍රයිට්ලා බලා ගන්න. මේවා අපිට යූස් කරගන්න පුළුවන්. මේ හැම එකකටම costumes තියෙනවා. මෙහෙම පොඩ්ඩක් කරලා හිටියාම ඔයාලට බලා ගන්න පුළුවන් costumes මොනවද කියලා. ඔය මේ විදිහට costumes තියෙනවා. දැන් මම මේ ගොඩාක් තියෙනවා අපිට බලා ගන්න. මේක animals, people, false dance, music, sports, food, fashion, letters. අකුරු අපිට බලා ගන්න පුළුවන්.
ඊළඟට මම එකේ බෑග් වෙනවා. ඊළඟට මෙන්න මෙතන බෑක්ඩ්‍රොප්ස්. මේ පිටිපස්සු පසුතලයට අපිට එක එක බෑග්ග්‍රවුන්ඩ් දෙන්න හැකියි. මම මේක ක්ලික් කරලා පෙන්නන්නම්. ඊළඟ මේ තියෙන්නේ අපිට මේකෙන් දීලා තියෙන බෑග්ග්‍රවුන්ඩ් කීපයක්. මේ වගේ ඒවා අපිට දා ගන්න පුළුවන්. නැත්නම් අපිට අපි ළඟ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එකක් දා ගන්න පුළුවන්. ඒ නැත්නම් අපිට බෑග්ග්‍රවුන්ඩ් එක ඇද ගන්නත් පුළුවන්. මේ මෙතන පින්සලක් තියෙනවා. ඒකෙන් ගිහලා අපිට මේ මෙතන බෑක්ඩ්‍රොප් ඇද ගන්න පුළුවන්. ඊළඟට මේ බෑක්ඩ්‍රොප් එකටත් අපිට කෝඩ්ස් කර හැකියි. බෑක්ඩ්‍රොප් එකේ අපිට කෝඩ් කරන්න පුළුවන්. මේ ස්ප්‍රයිට් ලගෙත් ඒ වගේම අපිට කැමති ස්ප්‍රයිට් කෙනෙක් ඇඳ ගන්න පුළුවන්. මම දැන් පොඩි කෝඩ් එකක් ඔයගොල්ලන්ට රන් කරලා පෙන්නන්නම්. ඕන නිකන් මම දැන් මෙතන මේ විදිහට පූසම තියාගන්න වෙන කෙනෙක්ව තෝරගන්නේ. පූසම තියාගෙන මෙන්න මෙතනින් ගිහිල්ලා මම දැන් බෑක්ග්‍රවුන්ඩ් එකක් දෙනවා. මම මොකක් හරි එකක් දෙන්නම්. මම හිතනවා මට ලස්සන බෑක්ග්‍රවුන්ඩ් එකක් හොයාගන්න. මේක දෙන්න. ඔව් මෙතන බෑක්ග්‍රවුන්ඩ් එක හම්බුනා. දැන් අපි පොඩ්ඩක් යම් මේකට අපි මුලින්ම ඉවෙන්ට් වලින් මොකක් හරි එකක් ඇදලා එළියට ගන්නම ඕනේ මේ ප්‍රෝග්‍රෑම් එක රන් වෙන්න. බලන්න මේවා මෙහෙම උඩට මෙහෙම වක්‍රයක් තියෙනවා. මේකෙන් කියන්නේ මේකෙන් උඩට කීයටවත් අපිට මේ ටැග්ස් දාන්න බෑ. පාතට විතරයි අපිට මේ ටැග්ස් ගෙනල්ලා තියන්න පුළුවන්. මම දැන් මෙන්න මේක කියන්නේ මේක ගෙනල්ලා මෙතනින් ඇදලා දාගන්නවා. ඒකෙන් කියන්නේ මේ කොඩිය ක්ලික් කරපුවාම මට වෙන්න ඕනේ මම මේක ගැන මුලින්ම කතා කරේ නෑ. මේක ගැන පෙන්වන්න තමයි මේක ගන්නෙ. මෙන්න මෙතන තියෙනවා go to x කියලා ඉලක්කමක් තියෙනවා y කියලා එක ඉලක්කමක්. ඒ කියන්නේ go to x අක්ෂාංශ -130ටත් y අක්ෂාංශ 29ටත් මේක මේ ස්ප්‍රයිට් යන්න. ඒ කියන්නේ මේකේ ඕගොල්ලන්ට 8 පන්තියේදී විතර සෙට් වෙනවා කාටීසිය තලය කියලා පාඩම. ගණන් වල ඒකෙදී ඔයගොල්ලන්ට කියලා දෙනවා x අක්ෂාංශ සහ y අක්ෂාංශ කියලා කාටීසිය තලයක්. ඒකේ මේවා හැම පොයින්ට් එකක්ම ලකුණු කරන හැටි තමයි x y කියන්නේ. එතකොට දැන් මෙතන මේ පුසම්ම වෙන තැනකට ගිහින් ඔයගොල්ලෝ බාගන්නවා මේ x අක්ෂාංශ 37ට. දැන් මම මෙතන x අක්ෂාංශ බිඳුව දෙනවා. ඊට පස්සේ y අක්ෂාංශත් y අක්ෂාංශත් මම මේ විදිහට බිඳුවට දෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක මෙහෙමයි වුණාම හරි මැදට මේ ආව මේ ස්ප්‍රයිට් දැන් තියෙන්නේ හරි මැද. හරි දැන් මම මේ වෙන තැනකට ගෙනිච්චොත් ඔයගොල්ලන්ට මේ විදිහට වෙනස් වෙනවා. මම ආයෙත් මෙතන 0 දෙන්න. මෙතනත් මම 0 දෙන්න. එතකොට මම දැන් හරි අපේ ස්ප්‍රයිට් ඉන්නේ හරි මැද්දේ. දැන් මම මෙතන මේ go to x to y මේකෙන් කියන්නේ මේ ස්ප්‍රයිට් යන්න x අක්ෂාංශ බිඳුවට සහ y අක්ෂාංශ බිඳුවට. කියන්නේ මේ දැන් තියෙන තැන. මට දැන් ඕනේ මේ ස්ප්‍රයිට් මේ කොඩිය ක්ලික් කරපුවාම මේ ස්ටේජ් එකේ මේ කෙරවලට එන්න. දැන් මම ඒක කරගන්න යන්නේ. එතකොට දැන් මම මෙතනට මට ඕනේ මම මෙතනට ගෙනාපුවාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ මෙතන තියෙනවා මෙතන පෙන්වනවා -189 කියලා x. ඉතින් මම ඊට පස්සේ මම මෙතන ඉඳලා මෙතනට ඇවිල්ලා ස්ටෙප් මේ තියෙන පියවර 10ක් යන්න. පියවර 10ක් පුසට යන්න කියනවා. හරි දැන් මම මේක මෙහෙම තියලා බලමු අපි මේක රන් කරලා මම මේ පුසාවත් මෙතනකින් තියගන්න. ඔන්න ආවා. දැන් ඔයාලට තේරෙනවද දන්නේ මම මේ 10 ටිකක් වැඩිපුර දෙන්න. 100 වගේ දෙන්න. හරි. දැන් ඔයාලා මම මේ පුසා මෙහෙන් තියලා ඉන්නවා. මූ මෙතනට එන්න ඕන එක එකපාරට මෙතන ගියා. කියන්නේ මෙතනට ඇවිල්ලා මේක ස්පීඩ් හඳ පේන්නේ නැති මෙතනට ඇවිල්ලා ස්ටෙප් 10ක් මේ විදිහට ඉස්සරහට යනවා. මෙතනට ඇවිල්ලා ස්ටෙප් 10ක් මේ විදිහට ඉස්සරහට යනවා. හරි නිකන් දැන් මම මේ go to xy කියන එක අයින් කරගන්න මේ ටැග් එක ගැන වල දන්න හන්දා මේක අයින් කරලා මේ 10 100ක් යන විදිහට මම තියන්න. දැන් මම මෙතන තියාගෙන මේ ෆ්ලැග් එක පහර ඒගොල්ලන්ට ඉස්සරහට යනවා පේනවා. ඉස්සරහට යනවා.
ෆ්ලැග් එක ක්ලික් කරන පාසා ගානක් පාසා ඉස්සරහට යනවා. දැන් මම මේක වෙලා යන 10ක් දෙන්න. දැන් මේක ෆ්ලැග් එක කරනවා. දැන් අපිට මෙහෙම ෆ්ලැග් එක ක්ලික් කර ඉන්න වෙනවා. එහෙනම් මූව මෙහෙටම යවා ගන්න ලස්සන්ට යන්න. ඒකටත් අපිට මේකේ තියෙනවා මෙන්න මේ කන්ට්‍රෝල් වලට ගියොත් අපිට බලා ගන්න පුළුවන් forever කියලා බ්ලොක් එක. forever කියන බ්ලොක් එක ගෙනල්ලා මම මේ මෙතනින් තියනවා දැන්. තිබ්බහම මේ forever කියන්නේ නොනවතින පුනර්කරණයක් සිදු වෙනවා. කියන්නේ මේ 10 පාරක් මේක ස්ටෙප් 10 ගාන ඉස්සරහට යන්න කියලා මේක නොනවත්වා ගෙනවා. මෙහෙම එනවා. දැන් කොඩිය ක්ලික් වුණා. ඔව් forever tag එක ඔව් වෙනවා. 10 පාරක් ඉස්සරහට යනවා. ආයෙ කරගෙන යනවා. ආයෙ 10 පාරක් ඉස්සරහට යනවා. ආයෙ කරගෙන යනවා. ආයෙ 10 පාරක් ඉස්සරහට යනවා. එතකොට දැන් මම මේක මේ පූසා මේ අයිනෙන් තියලා මම ඔයාලට පෙන්නන්නම්. බලන්න ඔයාලා පූසා යනවා පේනවා. හායිනටම මම මේ 10 තිබ්බ ගමන් යනවා. දැන් මේ 10 පොඩ්ඩක් හිමීට යන්න 5ක් කරගන්න. ඉතින් අපිට දැන් 5 ගානේ තමයි අපිට යන්නේ. දැන් ඊට ඉස්සෙල්ලටත් වඩා හිමීට ඔයගොල්ලන්ට පූසා යනවා පෙනෙන්න පුළුවන්. ඔව්. දැන් මේක අපිට තවත් ඔප්ෂන් එකක් තියෙනවා මේ forever වගේම මේ repeat කියන එක. මේ repeat කියන එකත් අපි මෙතනට දාලා මේ 5 දාලා බලමු. දැන් මම මේක දානවා. repeat දාපුවම ඔව්. කොහොම ගිහලා නැවතුණා. මෙතන 5 විතරක් තිබ්බොත් අපිට පේන්නේ කොහොමද බලමු. එක පාට 5 වෙනවා. මම මේක 10 දෙන්නම්. පේන්නේ ඔයගොල්ලන්ට. 10 දීලා මම බලන්න 10 යනවා. මම මේක repeat කියන එක තුළ මෙතන තියෙන අගේ බලන්න 10යි. දැන් මම ඊට වැඩිය දුරක් යනවා. ඒ කියන්නේ මේක ඉස්සෙල්ලා මේක නොනවතින පුරාණ කරනවා. මේක 10 පාරකින් නවතින. ඔන්න දැන් කොඩිය ක්ලික් කරා. මෙතනින් ගියනවා. ඔව් 10 පාරක් මේක repeat කරන්න. එනවා move 10 step උඩට ආයෙනවා 10 step දැන් 2 පාරයි 3 පාරයි 4 පාරයි 5 පාරයි 6 පාරයි ඒ විදිහට මේක සිද්ධ වෙනවා. ඔව් මේ වගේ තමයි ස්කැච් වලින් කරන්න තියෙන්නේ අපිට. ඉතින් තව දේවල් මට කියා දෙන්න පුළුවන්. තව ඒ දේවල් අපි ඉස්සරහා වීඩියෝ වලින් බලාගමු. එහෙනම් දැන්ම මාගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉස්සරහටත් මේ වගේ programming ගැන ඉගෙන ගන්න ආස ඔයාලා දැන්ම මාත් එක්ක එකහුව වෙන්න, like කරන්න, comment කරන්න. මම මේකෙන් ගොඩක් දේවල් ගේනවා. මම මෙතන playlist එකක් හදනවා මේ scratch වලටම. ඒ හැමදාම ඒකත් එක්ක ඔයාලා join වෙන්න. ඔයාලට මේකෙන් එක ගැන හරියට ඉගෙන ගත්තා කියන්නේ ලොකු ගමනක් යන programming එක. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.